දැන් අපි මීට කලින් පාඩමේදී ඉගෙන ගත්තා මොන ආකාරයෙන්ද අපගේ Addon Domain එක අපගේ වෙබ් සර්වරය තුළ නිවැරදිව ස්ථාපනය කරගන්නේ කියලා. ඒදී ඔබට මතක ඇති අපි භාවිතා කරා FileZilla FTP client software එක. එහිදී client software එක භාවිතා කරලා අපි සර්වරයට log වුණේ අපගේ primary domain එක වන piyawara.me domain එකේ FTP account එක භාවිතා කරලා. දැන් මම මේ සර්වරෙන් disconnect වෙන්නම්. මේ ආකාරයෙන් මම ගියොත් site manager එකට එහිදී ඔබට පේනවා ඇති piyawara.me website එකේ FTP account එක තමයි අපි මෙහිදී භාවිතා කරේ. දැන් මට අවශ්‍යයි අපගේ Addon domain එක වන srisai.live කියන වෙබ් අඩවිය සඳහා වෙනම FTP account එකක් සකස් කරගන්න. දැන් ඔබට මතක ඇති අපි මේ FTP account එක සකස් කරගත්ත Addon domain එක ඇතුළත් කරන අවස්ථාවේදී ඒ අපි cPanel එක තුල තමයි සිදු කරේ. දැන් මම එය ඔබට නැවත පැහැදිලි කරන්නම්. අපි Addon domains වලට ගිහින් අපි මේ Addon domain එක ඇතුළත් කරන අවස්ථාවේදී අපි FTP account එකක් සකස් කරගත්තා. මෙන්න මේ ස්ථානයේ. නමුත් ඒ සකස් කළ FTP account එක මම delete කරගත්තා. මොකද මට අවශ්‍ය වුණා මේ FTP account එකක් වෙනම නිර්මාණය කරන ආකාරය ඔබට පැහැදිලි කරන්නට. ඉතින් ඔබ Addon domain එක ඇතුළත් කරන අවස්ථාවේදී FTP account එක නිර්මාණය කළා නම් ඔබට එය මේ සඳහා භාවිතා කරන්න පුළුවන් කිසිම ගැටලුවක් නැහැ. දැන් අපි බලමු FTP account එකක් කොහොමද මේ Addon domain එකට ඇතුළත් කරගන්නේ එහෙම නැත්නම් නිර්මාණය කරන්න කියලා. මේ සඳහා අපි කරන්නට අවශ්‍ය වෙන්නේ මෙන්න මේ files කියන category එකේ ඔබට දැනගන්නට පුළුවන් FTP accounts කියලා තිබෙනවා. මම මෙය මත ක්ලික් කරනවා. දැන් මෙහිදී ඔබට පේන ඇති FTP account එකක් නිර්මාණය කරන්නට යද්දී අපගේ primary domain එක සඳහා FTP account එකක් නිර්මාණය කරන්න අපිට මෙන්න මේ ආකාරයට ලැබෙනවා. ඉතින් මට අවශ්‍ය අතරම primary domain එක සඳහා නොවේ. මට අවශ්‍යයි මෙන්න මේ srisai.live Addon domain එක සඳහා මේ නිර්මාණය කරන්නට. අපි මෙය වෙනස් කරමු. අතර මේ ඔබ දකින්නේ Google Chrome වෙබ් අඩවිය මගින් auto insert කිරීමක් සිද්ධ කරනවා. login name එක සහ password එක. මොකද අපි එය save කරලා තිබෙන නිසා browser එකේ. ඉතින් එය අපිට ගැටලුවක් නැහැ. අපි එය නෙමෙයි භාවිතා කරන්නේ මෙහිදී. දැන් මෙහිදී domain එක වශයෙන් අපි select කරන්නට ඕන srisai.live. මම මෙහිදී නම වශයෙන් ලබා දෙනවා srisai කියලා. මේ ආකාරයෙන්. ඒ තමයි අපගේ FTP account එකේ නම srisai. ඒ වගේම අපිට password එකක් ලබා දෙන්නට පුළුවන් මෙහිදී. අපි password එක generate කරගමු මේ ආකාරයට. දැන් මේ generate කරගත්ත password එක තමයි මම භාවිතා කරන්නේ. දැන් අපිට පේනවා ඇති අපි ඒ සඳහා අවශ්‍ය කරන password එක නිර්මාණය කරගත්තා. පහළට ආව directory එකේ ඔබට පේනවා ඇති මෙන්න මේ ස්ථානයේ home/ මේ ඔබ දකින්නේ root directory එක. දැන් මෙම ස්ථානයෙන් පස්සේ තමයි ඔබ සාමාන්‍යයෙන් අපි අපගේ main domain එකේ website එකේ content එක ඇතුළත් කරන්නේ public_html කියන folder එක තුළට. නමුත් srisai web අඩවිය එහෙම නැත්නම් අපගේ Addon web අඩවියේ content එක අපි නිර්මාණය කරායේ එහෙම නැත්නම් අපි content එක ඇතුළත් කරේ දැනටමත් srisai_live කියන directory එක තුළට. ඉතින් එය තමයි අපි මේ ස්ථානයේ ඇතුළත් කරන්න ඕන. දැන් මෙය ඔබ පැහැදිලිව නිරීක්ෂණය කරන්නට පුළුවන් ඔබට. මම නැවතත් කියොත් control panel එකේ මම select කරනවා file manager. දැන් file manager එකේ ඔබට පේනවා ඇති මේ තමයි root directory එක අපගේ hosting package එකේ. ඒ hosting package එකේ root එකේ තමයි ඔබට දකින්නට ලැබෙන්නේ මෙන්න මේ content එක. එහි public_html කියන එක තුල තමයි primary domain එකේ කියන්නේ piyawara.me domain එකේ content එක එහෙම නැත්නම් website එක අපි අතුලත් කරලා තිබෙන්නේ ගබඩා කරලා තියෙන්නේ. දැන් Addon domain එකේ content එක තියෙන්නේ මෙන්න මේ directory එක තුල. එහෙනම් Addon domain එක සඳහා අපි FTP account එකක් නිර්මාණය කරද්දී මෙන්න මෙය තමයි මේ folder එක තමයි අපි root directory එක වශයෙන් Addon domain එකේ ලබා දෙන්නට අවශ්‍ය වෙන්නේ. ඒ නිසා අපි එය FTP account එකට ලබා දෙමු. මෙන්න මේ ස්ථානයේදී අපි අතුලත් කරනවා srisai_live වශයෙන්. මේ ආකාරයට.
ඉන්පසු ඔබට කෝටා එකක් ලබා දෙන්නට පුළුවන්. කෝටා එකක් කියන්නේ සාමාන්‍යයෙන් කොපමණ FTP account එක සඳහා කොපමණ දත්ත ප්‍රමාණය ඔබට ලිමිට් කරන්නට පුළුවන්. දැන් යම් හේකින් ඔබගේ web hosting space එක වෙනත් කෙනෙක්ට විකුණනවා නම් යම් මුදලකට ඔබට පුළුවන් ඔබගේ domain එක තියෙන අතරේ ඒ පුද්ගලයාට ඔහුගේ වෙබ් අඩවියට පිවිසෙන්නට FTP account එකක් නිර්මාණය කරලා දෙන්න. එහිදී ඔබට ලබා දෙන්නට පුළුවන් එම account එක තුල ඔහුට කොපමණ දත්ත ප්‍රමාණයක් එහෙම නැත්නම් මේ directory එක තුල මෙන්න මේ directory එක තුල කොපමණ දත්ත ප්‍රමාණයක් ඔහුට ගබඩා කරන්නට පුළුවන්ද කියන එක. දැන් මේ සම්පූර්ණ වෙබ් සර්වර් එක ගත්තොත් අපි මිලදී ගත්ත පැකේජ් එක අපිට ලැබෙන්නේ 20 GB වෙබ් ස්පේස් එකක්. මම මෙහිදී හරියටම 1 GB ස්පේස් එකක් ලබා දෙනවා මේ srisai_life කියන ඩිරෙක්ටරි එක තුලට. ඒ සඳහා අපි 1024ක් MB ලබා දෙනවා. හරියටම 1 GB. ඉතින් මේ ආකාරයෙන් අපි මේ විස්තර ඇතුළත් කරගත්තට පස්සේ අපි පහළින් තිබෙන create FTP account කියන බටන් එක මත ක්ලික් කරනවා. අපිට පේන ඇති srisai කියන FTP account එක නිර්මාණය වුණා. දැන් අපි බලමු දැන් ඔබට පහළට આવොත් දැක ගන්නට පුළුවන් මේ තියෙන්නේ අපගේ primary FTP account එක. ඊට අමතරව මේ ඔබ දකින්නේ අපගේ srisai කියන FTP account එක. එහි directory එක පෙන්නනවා කොමක්ද කියලා. ඒ වගේම අපි ඒ සඳහා ලබා දුන්න quota එක හරියටම 1 GB දැනට 1 GB වලින් භාවිත වෙනවා 7 MB විතර. මේ ආකාරයෙන් තමයි අපි Addon Domain එක සඳහා FTP account එකක් නිර්මාණය කරන්නේ. දැන් ඊළඟට අපි බලමු FileZilla මගින් කොහොමද මේ FTP account එක භාවිත කරලා අපගේ Addon Domain එකේ root directory එකට connect වෙන්නේ කියලා.